මොනවද ඔය ෂර්ට් එකේ? ඔහෝ මගේ අයියාගේ කටින් කිරි ටිකක් විසි වුණා. එයා බොරුවට හිනා වෙනවා වගේ ඔයාගේ ඇඟට කිරි විසි කරන්න ඇති. කොහොමද ඔයා දැනගත්තේ? මොකද අපි දෙන්නම ඉන්නේ එක වයසේ. ඔහොම තමයි ජීවිතේ. රණ්ඩු වෙනවා. ඊට පස්සේ යාළු වෙනවා. අයියත් එක්ක එහෙම බෑ. එයා මාත් එක්ක තරහයි. ඒ වගේම අමතක කරන්නෙත් නෑ. එයා අමතක කරයි. නැත්තං එයා සහෝදරයෙක් නෙමෙයි. ඔයා රොඩ්රික්ට ටැලන්ට් ෂෝ එකේ ප්ලේ කරන්න දුන්නොත් මං රවුලිත් එක්ක මැජික් වැඩේ කරන්න. මං කිව්වා නේද එදා? සහෝදරකම..